හදන්නේ තේ බොන වෙලාවට ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම එකක්. පාන් පිටි සුදු ලුණුවේ තියෙනවා නම් ගොඩක් ලේසියෙන් හදන්න පුළුවන්. තේ බොන වෙලාවට පැන්ඩස කෑම කන්න අකමැති හැමෝටම වගේම ටිකක් සැරට කන්න කැමති අයට හොඳම රෙසිපි එකක්. අපි දැන් බලමු මේක හදාගන්න මොනවද ඕන කියලා. ඊට කලින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් on කරලා තියාගන්න. මේ සඳහා මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 150. ඒ වගේම වතුර මිලිලීටර් 150. මිරිස් කුඩු තේ හැඳි 3. තලාගත් සුදු ලුණු බික් 3. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඒත් එක්කම ලුණු කුඩු තේ හැඳි 1. මේ හැමදේම එකතු කරගෙන කෑම එක හදාගන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. මම මුලින්ම පෑන් එක ලිපේ තියාගෙන ඒකට වතුර මිලිලීටර් 150ක් දමා ගන්නවා. මේ වගේ වතුර එක හොඳින් උණු වීගෙන එද්දි මම ඒකට පාන් පිටි ග්‍රෑම් 150ක් එකතු කර ගන්නවා. ඔයාලා ගත්ත වතුර ප්‍රමාණය වැඩි වුණොත් තවත් පාන් පිටි ටිකක් එකතු කර ගන්න. මම මෙතනදී පාන් පිටි කවලම් කරද්දි තමයි ලුණු, ගම් මිරිස් කුඩු වගේම සුදු ලුණු එකතු කරගන්නේ. ඔයාලට පාන් පිටි ටික දාන්න කලින් උනත් මේ ටික එකතු කරගන්න පුළුවන්. ඔයාලා ටිකක් සැරටම මේ කෑම එක හදාගන්න ඕන නම් ගම් මිරිස් කුඩු ටිකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන්. මේ වේලාවේදී ලිපේ ගින්දර අඩුවෙන් තබා ගන්න. මේ වගේ හොඳින් මිශ්‍රණය කවලම් කරගන්න. දැන් මම මේ ටික ලිපෙන්ගෙන වාජනයකට දමා ගන්නවා. මේ ආකාරයට නැවතත් හැන්දකින් හොඳින් කවලම් කර මිශ්‍රණය නිමෙන්නට තබන්න. දැන් මිශ්‍රණය හොඳින් නිමිල තිබෙන නිසා මම මේ ටික අනා ගන්නවා. මිශ්‍රණය අනා ගනිද්දී පාන් පිටි කුට්ටි තිබෙනවා නම් ඒවත් ඉවත් කර ගන්න. පෙනෙන ආකාරයට ඩෝ එක අතේ නොඇලෙන පදමට තියෙන්න ඕන. මම දැන් මේ ඩෝ එකට තෙල් පොඩ්ඩකුත් එකතු කරගන්නවා. එකතු කරගෙන ඩෝ එක තව දුරටත් නීට් කරගන්නවා. මෙන්න මේ වගේ සොෆ්ට් එකට ඩෝ එක තියෙන්න ඕන. මම දැන් කටින් බෝඩ් එකට තෙල් ටිකක් ගාගෙන මේ ඩෝ එක තුනී කරගන්න තමා හදන්නේ. ඔයාලත් මේ ආකාරයට ගොඩාක්ම තුනියටත් ගොඩාක්ම ගානටත් නැතිව තුනී කරගන්න ඕන. දැන් අපි මේ තුනී කරගත් මිශ්‍රණය කුඩා කොටු වලට කපා ගන්න යන්නේ. මම මෙතනදී කොටු ෂේප් එකට හදාගත්තේ ලස්සනට කොටු ෂේප් එකට කපා ගන්න පහසු නිසා. ඔයාලට වෙනස් ෂේප් එකක් අවශ්‍ය නම් බෝතල් මූඩියකින් ඔයාලට රවුම් ෂේප් එකක් ආකාරයටත් මේක හදාගන්න පුළුවන්. මේ ආකාරයට කොන් වල තිබෙන කොටස් කපා ඉවත් කරගන්නමින්
ලස්සනට කොටු ටික කපා ගන්න. මම දැන් කොටු සියල්ලම කපාගෙන ඉවරයි. දැන් මේ කොටු ටික වෙන් කරගනිමු. බලන්න ලස්සනට වෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට තුනියට කොටු තියෙන්න ඕනි. ඔයාලා කපාගත් කොටුවල තුනී බව අඩු නම් මේ ආකාරයට අතින් තුනී කරගන්න. කොටු තුනී වුණු තරමට ලස්සනට බැද ගන්න පුළුවන් වගේම ක්‍රිස්පි ගතියටත් ඒක බලපානවා. දැන් තියෙන්නේ මේ ටික තෙල් එකට දාලා බැද ගන්න. තෙල් එක හොඳින් රත් වන තුරු තිබෙන්නට හරින්න. හොඳින් රත් වූ තෙල් ටිකට මේ ආකාරයට කපාගත් මේ කොටු ටික දමා බැද ගන්න. මොකද රත් නොවු තෙල් එකට දැම්මොත් මේ කොටු කැඩෙන්න බලනවා. දැන් දෙපැත්ත හරවමින් ලස්සන පාටක් එනතුරු බැද ගන්න. බලන්න කොච්චර ලස්සනද කියලා. මේ ටික හදාගත්තේ අඩුම අමුද්‍රව්‍ය ප්‍රමාණයකින්. පාන් පිටි ග්‍රෑම් 150කින් මේ වගේ කොටු ගොඩාක් හදාගන්න පුළුවන්. ඔයාලත් මේ කෑම එක try කරලා බලන්න. හරිම ලේසි. ඒ වගේම හරිම රසයි. ඔයාලත් මේක හදලා රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා මේ වගේ වීඩියෝ දිගටම බලන්න. bell icon එකත් click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනතුරු සතුටින් පරිස්සමට ඉන්න.